ධර්මයේ කියනකොට බණ විතරක් නෙවෙයි. පොතපතේ තියෙන කියන බණ විතරක් නෙවෙයි. ධර්මයේ කියනකොට පින්වතුනි අපි තුල ඇති කර ගන්න සීල සමාධි ප්‍රඥා කියන ගුණ ධර්මත් ධර්මය. ඒවා තමයි ඔබට පිහිට පිණිස පවතින්නේ. ඔබ අනාගතයේ ඇති කරගන්න මාර්ග ඵල ධර්ම ඔබට පිහිට පිණිස පවතිනවා. නිර්වාණ ධාතුව පිහිට පිණිස පවතිනවා. එනිසා ධර්මයේ සරණ යනවා කියනකොට බුදු බණ පිළිගන්නවා විතරක් නෙවෙයි. ඒ බණ මං පිළිපදලා මා තුළ ඇති කරගන්නවා සීලයක්, සමාධියක්, ප්‍රඥාවක්. දවසක මාර්ගඵලයක්. දවසක නිවනට පත් වෙනවා. මේ ධර්ම තමයි මට පිළිසරණ කියලා හිතන්නට ඕනේ. ඒ කියන්නේ මගේ සීලයයි මට පිළිසරණ. මගේ සමාධියයි මට පිළිසරණ. ඒ නිසා ඒ ගුණ ධර්ම කෙරෙහි ගෞරවය තියාගන්න. මේ ගුණ ධර්ම මම සරණ යනවා. එහෙම සරණ යන කෙනා හොඳට මතක තියාගන්න. සීල් රකින්න කෙනාට හිනා වෙන්නේ නෑ කවදාවත්. සිල් රකින්න කෙනාට හිනා වෙනවා කියන්නේ ධර්ම රත්නයට හිනා වෙනවා කියන එක. ධර්මයේ තෙවැදෑරුම් පරියාප්ති ප්‍රතිපත්ති ප්‍රතිවේද. ධම්මං සරණං ගච්ඡාමි කියනකොට පරියාප්ති ධර්මයේ සරණ යනවා, ප්‍රතිවේද ධර්මයේ සරණ. ප්‍රතිවේදය කියලා කියන්නේ මාර්ගඵල නිවන. ප්‍රතිවේද ධර්මයේ සරණ යනවා. එතනද අපේ බණ පොතේ කියලා තියෙනවා පින්වතුනි, මේ ප්‍රතිවේදය අධිගමනය කරන්නේ සීල සමාධි ප්‍රඥා ගුණ දියුණු කරලා. සීලයක් සමාධියක් විදර්ශනා ඥානයක් දියුණු කරලා තමයි ප්‍රතිවේදයට පත්වන්නේ. ඒ නිසා ප්‍රතිවේදය සරණ යනකොට ඒ ප්‍රතිවේදය ලබන්නට අවශ්‍ය ප්‍රතිපත්තියත් සරණ ගියා කියලා මතක තියාගන්න. සීලයට මොනවා හරි අපහාසයක් කරනවා නම්, භාවනා කරනකොට හිනා වෙනවා නම්, ඔබ ඔබගේ සරණට හිනා වෙන්නේ මතක තියාගන්න. හොඳට තේරුම් ගන්න. ඔබගේ සරණට හිනා වෙන්නේ. සමහර වෙලාවලට එහෙම අපි අතින් වෙනවා. ගමේ ඉන්න වැරදි අඩුපාඩු තියෙන මිනිස්සෙක්, බොනවා වෙන්න පුළුවන්, පව්කම් කරන කෙනෙක් පෝයට එනවා සිල් ගන්න. සිල් අරගෙන අට සිල් සමාදන් වෙනවා. අපි හිනා වෙනවා. නෑ පින්වතුනි. ඒ දවසේ අට සිල් ගන්නකොට ඒ අට සීලේ අට සීලේ. ඒකේ වෙනසක් නෑ. මේ සසරක් එක්ක බැලුවම මේ අපි ඇවිල්ලා ඉන්නේ මහා සුද්ධවන්තයෝ නෙවෙයි. කරන්න පුළුවන් සියලු පව්කම් කරගෙන ආපු සසර ගමනක් මේක. අපි ඒ එදාට අටසිල් ගන්න මනුස්සයාට හිනා වෙනවා නම් මේ අපේ සසර ගමන දකින බුදුවරු කොහොම හිනා වෙන්න ඕනද අපිට? බහුතරයක් ආත්ම භාවල සතර අපායේ ඉඳලා අනුන් කකා කකා අන්‍ය සත්වයෝ කමින් සමහර වෙලාවලට රිලව් වෙලා බෝ ගහේ බෝ වතු කමින් කිසිම අනගුණක් නැතිව වාසය කරපු මේ සත්වයෙක් සසර දිගට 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 ප්‍රේත තිරච්ඡාන ආදී ආත්ම භාවවල ගත කරලා මෙන්න මිනිස්සෙක් වෙලා සිල් රකිනවා. සසරක් එක්ක බැලුවම දුගතිය වැඩි. සතර අපායේ මහා ගෙදර වගේ කියලා කිව්වේ. ඒ ගැන සැකයක් තියාගන්න එපා පින්වතුනි. ඒ ගැන සැකයක් තියාගන්න එපා. ඒ නිසා සසරක් එක්ක බැලුවම අපේ මේ සීලයත් බුදුවරුන්ට හිනා වෙන්න පුළුවන්. අපි අර ගමේ වැරදි වැඩ කරන මනුස්සයා දවසකට ඇවිල්ලා හරි සිල් ගන්නවා නම් ඒකට හිනා වෙනවා නම් ඊට වඩා අපිට හිනා වෙන්න සුදුසුයි. මතක තියාගන්න. ඒ වගේම මතක තියාගන්න, ඒ වගේ දෙයකට ඔබ හිනා වෙනවා නම් ඔබ හිනා වෙන්නේ දහම් සරණට. ධර්මය කියන ඔබගේ සරණට. වෙන කෙනෙක් සමාදන් වුණත් ධර්මය ධර්මයයි පින්වතුනි. ඒ නිසා කවදාවත් ඒ පිළිපදින ධර්මය අවඥාවට ලක් කරන්නට එපා. ඒකට ගරුත්වය තියාගන්න. අනේ මේ මිනිස්සයා දවසක් හරි සිල් ගන්නවනේ. ඒක යහපත්. අර එක වැද්දෙක් හිටියනේ. ඒ වැද්දා තේරුම් ගත්තා මම පව්කම් කරන්නේ. මගේ ඊළඟ භවය නම් ටිකක් අපහසු වෙයි. මොකද වුනේ? හාමුදුරුවෝ ගාවට ගිහිල්ලා ඇහුවා, ස්වාමීනි මට සිල් රකින්නට ඕනේ. හැබැයි මම කරන්නේ වැදිකම්. සත්තු මරණ එක. ඉතින් සිල් ගන්නව නම් එපා සත්තු මරන්න බෑ. සිල් ගන්නකොට ප්‍රාණඝාතයෙන් වළකින්නට ඕනේ. අනේ ස්වාමීනි මට දරු පවුලක් තියෙනවා. මට වෙන විකල්පයක් නෑ. ඉතින් මට වෙන රැකියා ආදිය කරන්නටත් හේතුවක් නෑ. ඉතින් මට වැදිකම නතර කරන්න බෑ බෑ සිල් ගන්නට ඕනේ. දැන් හාමුදුරුවොත් ලොකු ප්‍රශ්නයක් දැන් ඉතින් කොහොමද මේ කියන්නේ වැද්දෙක් කොහොමද සිල් ගන්නන්නේ? හාමුදුරුවොත් හොඳ උත්තරයක් ඇහුවා. දවසම සත්තු මරනවද? දවසම නෑ, දවල්ට තමයි ගිහිල්ලා මරන්නේ. හවසට ඇවිල්ලා ඉතින් ගෙදර ඉන්නේ කියන්නේ හවසමම සත්තු මරන්නේ. ආ එහෙනම් රෑට සිල් ගන්න කිව්වා. කිව්වේ නෑ දවල්ට සත්තු මරන්න කියලා. එහෙම කියන්න බෑනේ හාමුදුරුවන්ට. ඒක වාගේ රාජකාරිය වා කරන එකනේ. ඒක මට මොනවත් කියන්නේ නෑ. රෑට සිල් ගන්න. හොඳට රකින්න පංචශීල. නෑ රැක්කා. ප්‍රේතෙක් වුණේ. මොකද සත්තු මැරීමේ ප්‍රාණඝාත කර්මය කරපු නිසා. හැබැයි දවල්ට ප්‍රේත දුක් විඳිනවා. හවසට දිව්‍ය සමාන සැප විඳිනවා. මනුස්ස ලෝකෙත් ඒ වගේ ටිකක් නේ. දවල්ට මහන්සි වෙලා වැඩ කරලා රස්සා වෙලා මං කියන්නේ අපාය දුකට සමාන නෑ. මහන්සි වෙලා රෑටනේ පොඩ්ඩක් කියන්නේ ගෙදර ඇවිල්ලා සහනයට පත්වන්නේ කියලා. ඉතින් අර හොඳ නැද්ද අර සත්වයාට? හොඳ නැද්ද දවසම දුක් විඳිනවාට වඩා හවසක හරි මේ සත්වයා සැපයකට පත් වෙලා ඉන්න එක? නිසා මතක තියාගන්න. අඩුපාඩු සහිතයි සත්වයන්ට. අඩුපාඩු නැති මිනිස්සු නෑනේ. අඩුපාඩු නැත්තම් රහත්නේ, රහත් නම් උපදින්නේ. ඒක නේද කතාවක් තියෙන සිනස් ලෝවැඩ සංග්‍රහවේනේ. මොකද්ද? මිනිස් හට සොඳුරු ගුණ සහ නුගුණ ඇත. නිදොස් කෙනෙක් මෙදියත උපදින්නේ නැත. වෙසෙස් සිනිඳු මුව රඳ බර සහස්පත කොරොස් නලින් යුතු වෙයි කටු පෙළින් යුත. මොකද්ද ඒ කිව්වේ? මිනිස් හට සොඳුරු ගුණ සහ නුගුණ ඇත. තේරෙනවනේ? මිනිස්සුන්ට සොඳුරු ගුණක් තියෙනවා නුගුණක් තියෙනවා. නිදොස් කෙනෙක් මෙදියත උපදින්නේ නැත. මහා ගැඹුරු කතාවක්. සර්ව සම්පූර්ණ නිර්දෝෂී මිනිස්සෙක් පුද්ගලයෙක් මේ ලෝකේ උපදින්නේ නෑ. උපදිනවා යනුම කෙලෙස් නැසුවේ නැහැ කියන එක නේ. රහත් වුණා නම් උපදින්නේ නෑ. ඉපදුනා කියන්නේ ගිය ආත්මේ රහත් වෙලා නෑ. රහත් වෙලා නෑ කියන්නේ සියලු කෙලෙස් නසලා නෑ. කෙලෙස් නැසුවේ නෑ කියන්නේ දොස් සහිතයි කියන එක. නිදොස් කෙනෙක් මෙදියත උපදින්නේ නැත. උදාහරණය, වෙසෙස් සිනිඳු මුව රඳ බර සහස්පත. ඊටාම සිනිඳු මී පැණි නිපදවන මල් පැණි තියෙන නෙළුම සහස්පත. කොරොස් නලින් යුතු වෙයි කටු පෙළින් යුත. මේ කොච්චර ප්‍රණීත මල් පැණි තිබුණත් නට්ටේ තියෙනවනේ ගැටි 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 කටු වගේ. නැත් පිරිසිදු මල් පැණි තියෙන නෙළුමෙත් නැට්ටේ කටු. ඒ වගේ මිනිස්සුන්ට අඩුපාඩු තියෙන නැති වෙන්නේ. ඒ අඩුපාඩුම මතු කර කර ඒ අඩුපාඩුම හිත හිත එහෙම කාලය ගත කරන්න බෑ. එහෙම සම්බන්ධතා තියාගන්න බෑ. එහෙම සමාජයේ ජීවත් වෙන්නට බෑ. අඩුපාඩු තියෙනවා. ඒවා කතා බහ කරලා විසඳගෙන සමාජය ඒවා ඉවරයි එතනින්. ඒ වගේම මතක තියාගන්න අඩුපාඩු තියෙන මිනිස්සෙක් හොඳක් කරන්න යනකොට ඒක අවතක්සේරු කරන්න යන්න එපා. අවතක්සේරු කරන්න යන්න එපා. පව්කම් කරපු මිනිස්සු පින්කම් කරලා සසර ගොඩ දාගෙන තියෙනවා. පව්කම් කරපු මිනිස්සු. හොඳම උදාහරණය කවුද? මුගලන් මහරහතන් වහන්සේ. අහලා ඇතිනේ මේ කතාව. අම්මා තාත්තලා ගහලා මැරුවා. දැන් හිතන්න ඒ කතාව මේ සෝෂල් මීඩියා තියෙන අද වුණා නම් මොකද කියන්නේ? ඒ කාලේ සෝෂල් මීඩියා දීලා ඒ කතාව ගියා නම් අපිත් ඉන්නවා. මොකද කියන්නේ? සාප කරන්නේ නැති වෙයිද මේ මනුස්සයාට? බනින්න නැති වෙයිද? කොමෙන්ට් දාන්න නැති වෙයිද? සමහරු පෝස්ට් එකක් දාන්න නැති වෙයිද? මේ වගේ අසත්පුරුෂයෝ සසර දීවත් නො හමු නොවේවා. මේ වගේ අසත්පුරුෂයන් නොවල බෙල්ල කපලා දාන්න ඕනේ, රාජ දඬුවම් දෙන්න ඕනේ දන්නේ. ඕනේ ඉතින් දැන් මේ ඔච්චර පව්කම් කරපු නැති මිනිස්සුන්ටත් ඔය බනින්න බැනින්න තියෙන්නේ. නේ? කොහොම බනීද? නමුත් අද මල් තියලා වඳිනවනේ. බුදුන්ට දෙපැත්තෙන් පිළිම හදලා වඳිනවා.. එදා ඒ කතාව ප්‍රසිද්ධ වුණා නම් ඒ බැනපු කී දෙනෙක් උන්වහන්සේගෙන් බණ අහලා නිවන් දකින්න. නේ සසර හැටි. ඒකෙන් මං කියන්නේ වරදවල් සාධාරණීකරණයවත් වරද කරන කෙනා හොඳයි කියන්නේ වරද වරදයි. ඒක වැරදි. මුගලන් ස්වාමීන් වහන්සේ විඳපු වරද උන්වහන්සේ නිරේ දුක් විඳා. ආත්ම භාව ගණනාවක් පොඩි වෙලා කුඩු වෙලා මැරුණා. අපවත් වුණා. අන්තිම ආත්ම භාවෙත් එහෙමනේ වුණේ. චරිමක ආත්ම භාවෙත් කුඩු වෙලා අපවත් වුණේ. ඒකේ දරුණුකම එහෙමයි. ඒකේ නෑ ඒක අඩු වෙන්නේ නෑ. නමුත් උන්වහන්සේ පිරපු පාරමී සංඛ්‍යාව වෙනයි. නිසා අඩුපාඩු පුරන කෙනෙක් නමුත් පින් කරනවා නම් ඒක අගය කරන්න. මොකද අපිත් එහෙමයි. අපි ළඟත් අඩුපාඩු නැතුව නෙමෙයි පින්වතුනි. ඒක තම තමන් දන්නේ නැති. අඩුපාඩු සහිත අය තමයි පින් කරලා රහත් වෙන්නේ. අඩුපාඩු සහිත කෙනා තමයි මේ ශාසනය ඉදිරියට ගිහිල්ලා දවසක රහත් වෙලා මාර්ගඵල ලැබලා අඩුපාඩු නැති කෙනෙක් බවට පත් වන්නේ. ඉතින් ඒ නිසා මේ ධර්ම රත්නය සරණ යනවා කියනකොට ගුණධර්ම කෙරෙහි ගරුත්වය තියෙන්නට ඕනේ. ඒක තමන්ගේ ගුණධර්ම විතර නෙවෙයි, තමන්ගේ සීලය විතරක් නෙවෙයි. සිල් රකින කෙනාට අගය කරන්නට ඕනේ. දන් දෙන කෙනා අගය කරන්නට ඕනේ. අනේ මට බැරි දෙයක් මේ මනුස්සයා කරනවා කියලා හිතන්නට ඕනේ. ගරුත්වයේ හිත තුළ මේක තමයි ධම්මං සරණං ගච්ඡාමි කියන කෙනා කවදාවත් ප්‍රතිපත්ති ධර්මය අවඥාවට ලක් කරන්නේ නෑ. හොඳට මතක තියාගන්න ඒ කරුණ. ඒතර බුදුන් සරණ යනකොට ධර්මයත් සරණ යනවා. ඇත්තටම ධර්මයේ තේරුම් අරගෙන තමයි බුදුන් දහම් සරණ යන්නේ. ඊළඟ.